පහළ සිට ඉහළ බලද්දීත් ඉහළ සිට පහළ බලද්දීත් දැනෙන පෙනෙන ස්වરૂපය වෙනස් යම් ඉහළකට නගින්නට නම් අප තුල පෝෂණයක් තිබිය යුතුයි පෝෂණය භූෂණයට හෝ දූෂණයට ලක් වූ විට සුපෝෂණය හා දුෂ්පෝෂණය ඇතිවනවා ඒත් පෝෂණය මධ්‍ය රේඛාවක ගමන් කරද්දී අපිට දැනෙන ඉහවහා ගිය නිරාමිස ප්‍රේමය හරි වටිනවා අද සොබාධාරා මේ මහා ගිරි දඹේ සිට පහළ බලමින් අතීත කාමයට නොය අනාගතය වෙත වඩාත් තීව්‍ර සුයාමයක් ඔබ කරා සේන්දු කරන්නට සූදානම් ඒ සුපෝෂණීය මගේ අපිත් එක්ක යමු හුඟක් දුර ඇත අපේ ශිෂ්ටාචාරයට පදනම වැටුණු ආගම ප්‍රමුඛ සංස්කෘතිය විසින් පවසන ඉහළින් සිට පහළ බලන බඹවරු දෙවිවරු ඍෂිවරු ගැන ඇති අදහස් තවමත් තාක්ෂණික නූතන විද්‍යාත්මක සමාජයක උව මුල් බැස පවතී. ඒ ගැන පර්යේෂණ පවා ගැඹුරින් සිදු කරයි. ගිරි දඹ මත සිට උස් කඳු මුදුනකින් පහත බලා අප ලබන ආස්වාදයේ ඒ උසස් ප්‍රඥාන්විතයින්ගේ මනසින් ණය නැසින් හා නුව නැසින් දකින රුවට සමකල නොහැකිමුත් ඇසට පෙනෙන ඉම නොව සමස්තයම එකට දැකිය හැකි දියුණු මිනිසෙකුට මීට ශතාධික කාල රැසකට පෙර ශ්‍රීනස්ත්‍රවයින් වහන්සේලා වැඩහුන් අරණක චේතිය නූතන නිධන් ගිජු තලගොයින් විසින් හාරා දමන ලද බිම මත සිට බලද්දී ඈත සීගිරිය පිදුරංගල තමන් සතු අනන්‍ය බහුරූපය රකිමින් පෙනී සිටිනවා. ළඟ ඇති කඳුවලට වහන් නොවුනා නම් තවත් දෑ හමු වෙතත් ඉන්පසු අතලඟින් හමුවන්නේ මින්නේරිය ජලාශය හා වනාන්තරයයි. මේ වන වියමන නිරුපද්‍රිතව පවතිනුයේ අන් කිසිවක් නිසා නොව වනජීවී හා වෘක්ෂලතා ආරක්ෂක ආඥා පනති අසම බලාත්මක භාවය නිසාමයි. කොච්චර ළඟද සිංහගිරිය පිදුරංගල ඒ රාජධානි මෙම් පහු කරන් එනවා පොඩි කඳු දෙක තුනක් උඩින් ආවට පස්සේ මින්නේරිය ආන් අර පැත්තෙන් හම්බ වෙනවා කවුඩුල්ල ලංකාවේ කන්දක් උඩ නැග්ගහම පේන එකම විදේශීය රට අයිස්ලන්තේ ඒක දූපතක් ඇත්තටම රටක් නෙමෙයි ඇත්තට මේ පරිසර පද්ධතිය හඳුනගන්නේ කොහොමද මඩුගල්ල මහත්තයා අද ප්‍රවේශයක් විදිහට? ඇත්තරම මේක හඳුනාගන්න පරිසර පද්ධතියේ මේක අලියාගේ භූමිය. මේක අලියාගේ විශේෂ පරිසර පද්ධතිය. ලෝකේ විශේෂයෙන් අලි එක් රැස් වෙන දකින්න පුළුවන් හොඳම ස්ථාන අතරින් හොඳම ස්ථානය මින්නේරිය ජාතික වන උද්‍යානය. එහෙනම් තමයි මේක මේ මම කිව්වේ මේක අලින්ද හිමි පරිසර පද්ධතියක්. අපි පරිසර පද්ධතිය කතා කරද්දී අලින්ද හිමි පරිසර පද්ධතිය කතා කරනවා මේක විශේෂයි. දැන් සීගිරිය මින්නේරිය සහ කවුළුල්ල ගැන කතා කරා මේ අතර මෙහෙම බොහොම සමීපයි අපි කැලෑ දැක්කට මෙහෙම ඔක්කොම සමීප දසුන් වෙන්න පුළුවන් එතකොට අපිට මේක සමීපයි කියන්නේ මේ අලින්ට හිමි වෙන කැලෑව කොච්චරද කියලා අපිට බලා ගන්න පුළුවන් මේ තුලින්
එවගේම මේකට ඒකාබද්ධ වෙච්ච විශාල රක්ෂිත ප්‍රමාණයක් තියෙනවා. විශේෂයෙන් මින්නේරි ජාතික වනෝද්‍යානය, ඒ වගේම මින්නේරි ගිරිතලයේ ස්වභාව රක්ෂිතය, ඒ වගේම කවුඩුල්ල ජාතික වනෝද්‍යානය, සීගිරි අභය භූමිය, ඒ වගේම කවුඩුල්ල මින්නේරිය වනපිවිසුම, ඒ වගේම මීට අමතරව වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව හුරුළු රක්ෂිතය, ගල්ඔය රක්ෂිතය සහ රිටිගල දැඩි රක්ෂිතය කියන මේ ඔක්කොම රක්ෂිත ජාලය මේ පරිසර පද්ධතියේ එකිනෙක යාවදල පරිසර අලියට ඕන සුදුසු පරිසරයක් නිර්මාණය කරලා තිබෙනවා. විවිධ පරිසර පද්ධති මෙහි සිට මැනවින් කියවිය හැකි. කැලය තමන් අයිති කිනම් විෂයගත ආයතනයට දැයි නොදනිතත් කෙසේ හෝ රැක ගැනීම ගැන ස්තුති ගීතිකා කියයි. මම මේ බැලුවේ අර ඇස් දිස්තියක් මාන්නේ කවුඩුල්ල ඉඳලා මේ යායට අපි ඉන්න තැනට ගත්තොත් එහෙම තන්නේ කර වනාන්තරේ. දැන් මෙච්චර වනාන්තර තියෙනවා, අර මහා යෝධ වැව් තියෙනවා, ජලාශ තියෙනවා. වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ මොකද්ද මේ සුපෝෂණය කියලා වචනයක් පාවිච්චි කළ කරන ක්‍රියාවලිය? සුපෝෂණය කියන වචනේ කතා කරන්න කලින් මං හිතන්නේ අපි රද වනජීවි රක්ෂිතයක් කියන්නේ මොකද්ද කියන එක පොඩ්ඩක් අපි කතා කරන්න ඕන. සාමාන්‍ය හැම රක්ෂිතයකම හඳුනාගත් ප්‍රමුඛ සත්ව විශේෂය ඉන්නවා. දිගුගාලීනව එම සතුන්ගේ පැවැත්ම තහවුරු කිරීම තමයි මේ රක්ෂිත ප්‍රදේශ කළමනාකරණයේදී කෙරෙන්නේ. එතෙන්දී තමයි අපි කතා කරන්නේ වාසස්ථාන සුපෝෂණය. ඒ සත්ව විශේෂ හඳුනාගත් සත්ව විශේෂවල අපි හඳුනා ගන්නවා පාරිසරික සාධක, මූලික පාරිසර අවශ්‍යතා කිව්වොත් ජලය, ආහාර සහ ආවරණය. මෙන්න මේ සාධක තුන ඕනම ජීවිකුර ජීවත් වීමේ අවශ්‍යතාවය තියෙනවා. ඉතින් වනජීවි සංරක්ෂණයේදී වාසස්ථාන කළමනාකරණය අපි ක්‍රමෝපායන් සැලසුම් කිරීම සහ දියත් කිරීමේදී මෙන්න මේ පාරිසරික අවශ්‍යතා ප්‍රශස්ත තලයකට ගේන තමයි හැම විටම උත්සාහ කරන්නේ. ඒ අරමුණු ඉෂ්ට කරන්න තමයි ඒ සතාගේ ඒ වාසස්ථානයේ වැඩි දියුණු කරමින් අර වාසස්ථාන සුපෝෂණ ක්‍රියාවලීන් කරන්නේ. ආවරණයේයි කී විගසම අලියා යනු වන නීතියේ ප්‍රමුඛයයි. ඔහු රැක ගැනීමට මේ තරම් යත්න දරන්නේ ධජ විශේෂයක් අම්බ්‍රෙල්ලා ස්පීසස් එකක් නිසායි. එවැනි විසල් පිරිසක් රැකගත් විගසම පහත් මහා මධ්‍යම පරිමාණ වන දුදුළු මීටත් වඩා සුරැකි. ඈතට නොදකිනමුත් ලංව බැලුවහොත් යම් කිසි පෝෂක දුර්වලතාසේම අභියෝගද මෙහිලා හමුවනවා. ඒ වුණත් හුරු පුරුදු වනයට ලාලාසා වඩමින් අප නිහඬව බලා සිටියා. මේ යට අලි අඩුම තරමේ 10ක් 20ක්වත් ඇති. ඒ සැඟවුම සංගවාගෙනයි සිටින්නේ වනය. තවත් සතුන් සිය දහස් ගණනක් වාසය කළ හැකි. ඒ සැමගේ ආවරණයම මෙයයි. ජල මූලාශ්‍රයට ආධාර අනුබල දෙන්නේද, ආහාර සංචිතය ලෙස ක්‍රියා කරන්නේද මේ වනයයි. පහලින් ඒ මහා තුරුපත් වියන. දැන් අපි මෙතනින් මේකට කියන්නේ මේ වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ මින්නේරිය උද්‍යාන කට්ටිය විහාර ගල කියලා. ඒ කියන්නේ මෙතන විහාරයක නෂ්ටාවශේෂ තියෙනවා. අර පැත්තෙන් පේනවා ලපටි දලු පිරි පළුපත් යහන. ඒ කියන්නේ ගින්නත් එක්ක ඔට්ටු වෙලා ඒකෙන් සශ්‍රීක වෙලා අලින්ට හොඳ රස මසවුළු පිරි භෝජනාගාරයක්. දැන් ඔය ඔක්කොම තියෙන පැත්තට තමයි අපි යන්නේ. එතැනින් නික්මි අප ක්‍රමිකව පහළට ගියා. තදින් තෙත බරිතව ලිස්සන සුළු ගල් නිසා ගමන ගැන වරක් නොව කිහිප වරක් සිටිය යුතුයි. පාදය කුඩා ගල් මත රැඳ වුවහොත් රූටා යා හැකි. ඒ බුරුල්ව ඇති නිසා වැස්සකට පසු හෝ වැසි වැටෙද්දී රුප්පාවක් දිගේ යාම වැසි කිහිපයකට තෙමුණක් බඳුයි. මේ සියලු අභියෝග මැද වැස්සට ප්‍රියව එළියට එන සර්පයින් ගැනද සිතමින් අප ඉදිරියටම ආවා. යන්තම් තැන්නට ආවා. දැන් මේ මහා ලොකු සද්දන්ත ගස්ත උනට මෙව්වා අලි එච්චර රුචි නැ මෙව්වා කණ්ඩ. මුලින්ම වාගේ ගෝනන් වැලිමුවන් ගිය මාවද්ද ඉන්පසු සිඳුනු දිය පහරක මං නිලද ඉනික්බිති අලි මගද හමුවනවා.
ඒ සියලු මග කෙලවර අලි මගම අප මහ මගක් කොට කාපට් අතුරා තිබෙනවා. දැන් කන්ද පහු කරන් අලියා ගිය පාරේ අපි එනවා මහා පාරට. ඕන් යන්නේ අපේ රථවාහන උන් දාගෙන. හරි පාර දෙපැත්ත විරිසුරු අර එක්කෙනෙක් කර අතර පසල එකතු කරනවා. දැන් ඒ එහෙම ව්‍යාපෘතියකුත් යනවානේ. නැතනම් අනුරාධ මේ මේ අපි මේ පරිසර පද්ධතිය සතාට ඕන විදිහට ප්‍රශස්ත මට්ටමින් තියන්න හදන්නේ. මේ මහාමාර්ගය වැටලා තියෙන්නේ අපේ රක්ෂිතේ මැදින්. නමුත් එයාගේ වාසස්ථානේ කොටසක. ඒතකොට අපි මිනිස්සු විදිහට කරන්නේ පාර යන ගමන් විසික් කරනවා. නමුත් ප්‍රශස්ත මට්ටම නැති වෙලා යනවා. ඉතින් අපි වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුව විතරක් විදිහට මේ මේ කාර්යභාරයට අපි වාසස්ථාන සුපෝෂණ කාර්යයට එන්නේ. මේක පුජ්ජලිකාංශ දායකත්වයත් අපි දෙපාර්තමේන්තුවක් විදිහට අපිට සහාය දීලා තියෙනවා. පුජ්ජලිකාංශ විශේෂයෙන් ඩේවිඩ් පීරිස් හෝල්ඩින්ස් පුජ්ජලික සමාගම, ඒ වගේම NDB බැංකුව මේ මින්නේරිය ජාතික වනාන්තරයේ අලියාගේ පරිසර පද්ධතිය රකින්න ඒ කට්ටියත් උර දෙනවා. පාර සුපෝෂණය කරන රූපයක් කෙසඟ මිනිසකු සමග මුණ ගැසුණා. නමින් ලක්ෂ්මන් වූ මේ අනගි මිනිසා සමග දවසක් දෙකක් සිටියා නම් තවත් ජීවන අත්දැකීම් එක්වනවා නිසැකයි. මේ අන්න පුළුවන් පාරක් නෙමේ. දෙපැත්තේ අලි ඉන්නෝ. අලි ඉන්නෝ සාමාන්‍යයෙන්. ඒත් ඉතින් මේ ලක්ෂ්මන් අපි කරන වැරදි වැඩකට පිළිතුරු දිදී යනව පාර දිගේ. ඈ ඔව් මේ තින්නේ කුණු ඔගොල්ලෝ අපි දාලා යන මේ මේ ටික ගන්නවනේ. ආ මොකද්ද ඒ ගහලා තියන්නේ නේද? ආ කොක්කක් තියෙනවා. හරි හරි හරි. දැන් ඉස්සෙල්ලට වැඩිය අඩුද වැඩිද ලක්ෂ්මන්? අඩුයි මහත්තයා. අඩුයි නේ. ඒ කියන්නේ ඔයා ඇහිඳින නිසා අඩුද නැත්නම්? ඇහිඳින නිසා කියන්නේ දැන් මේක පටන් ගද්දී දවසට උර 8 නෙමෙයික් එක්කව කරනවා. ආ ආ. පහුගිය දවස්වල නැතුව තිබුණානේ. ආ. ඊට පස්සේ ඉඳලා මං කොහොමද ওই බටුවෙන් බහැලා ඔතන දේවාලේ කඩේ ගාවට යනවා. ඒක දේවාලේ තියෙන එතෙන් තැනකන් යනවා. එතෙන් ඉඳලා පයින් යනවා හිතුණා. නැත්නම් වාහනේ කෙතෙන් ඉඳලා යනවා. ආ කිලෝමීටර් කීයක් විතර? කිලෝමීටර් 11ක් විතර වගේ. ආ දවසට එනවා එක සයිඩ් එක. ආ මේ අය දාලා යන ඒවා තමයි. ඔව් ඉතින් මෙව්ව තමයි මේ ඒ කියන මොන හරි පළතුරු જાතියක් කෑම සුවඳ තියෙනවා නම් කනවා. කෑම සුවඳ තියෙනවා නම් කනවා. තෙල් සුවඳ ආර මේ තියෙනවා නම් කනවා. ඔව්. දැන් මේ වගේ ඒවා උදාහරණ අර අර දිගටම තියෙනවා. ඔව්. නේ? ඔව්. ආ දැන් මේ වගේ පොරවුර කීයක් විතර ලක්ෂණ සාමාන්‍යයෙන්? දැන් මේ අද උදේ ඉඳලා එක්කව කරන එක. ඔව් මේ කිලෝමීටර කීයකද? ඈ? කිලෝමීටර කීයකද? කිලෝමීටර 2.5ක් විතර. 2.5ක් විතර නේ? ඔව් වෙනදා මේ මේ වෙනකොට උර 3-4ක් පුරවල. ඔව්. ඒ කියන්නේ දැන් ටිකක් අඩු. අඩු එකතු කළ ළමයි ඔයා. එකතු කළ ළමයි. එකතු කළ ළමයි. ඔව්. ඒ කියන්නේ මිනිස්සු හැදිලා නෙමෙයි. නෑ නෑ. නේ? ආ. මේ ලොකුම විනාශේ මේ මේ ප්ලාස්ටික් જાති නේ. ඔව්. ඈ ඒවන් බැඳ ගන්නෝ නම් ප්ලාස්ටික් පොලිතින්. ආ. ඉටි කොළ. ආ. ලංසීට්. දැන් මේ මේ අරයි යන්නේ මේ හලිවෙඩි දේපු. ඇයි? කොයි වෙලාවේ අලියා හම්බෙයිද දන්නේ නැහැ නේ. හම්බෙනවා. ඊට ගාම මූණට මේ එනවා. මතු වෙලා එනවා. ඔව්. එතකොට මග අරිනවා. එතකොට ඉතින් පස්සෙන් පස්සට ගිහිල්ලා අලි වැඩිල්ලක් ගන්නවා. ආ. අප නොදකින අතීත පොලිතින් ප්ලාස්ටික් වීදුරු නිධිය මේ වන දෙපසින් ඉවත් කිරීමට දැන් කාලයයි. මේ දෙපස මල අපද්‍රව්‍ය, සත්ව කොටස්, රසායනික ද්‍රව්‍ය ගෙනවිත් දමා යන අය කොටු කර ගැනීමට හා දඩ පැමිණවීම කඩිනම් කළ යුතුයි. වාහනයක වේගය සතුනට ඇති කරන මරණ වේදනාව ගැන සිතිය යුතුයි. දඩවලින් පමණක් සියල්ල නැවැත්විය හැකියි නොසිතා අප අපේ සිතුවිලිවලට දඩ ගසාගෙන අලුත් යහපත් ආකල්ප ප්‍රමුදිත කළ යුතුය. එතනින් තවත් වනය දෙසට යොමු වෙද්දී මෙවැනි වැසි රහිත වියලි කාලවල හටගන්නා ජල ගැටලුවට පිළියම් ලෙස ඉදිකළ කුඩා පොකුණු මැනවින් දැකිය හැකියි. රට පුරාම වනජීවී කලාපවල එකල්හි ඉදිවන මේ පොකුණු එක සමාන හැඩයක් ගන්නේ නම් වටිනා බව ඒ සමගුණය මේ උද්‍යානය තුළ පවතිද්දී අපට පසක් වුණා. විලෙහි පිපුණු කුඩා කුමුද්දකට මානෙල් මලකට පවා
බඹර මීමැසි ජනයා ගමන් කරනවා. බත් කූරෙකුට එහෙම ජීවිතයේ එක සංදිස්ථානයක් වෙනවා. දැන් අපි ඇවිත් ඉන්නේ මේ අලුතෙන් හදාලා දෙතුන් වංගියක් වතුර පිරීලා වාන් දාලා උතුරලා පදන් වෙවි තියෙන රවකට. දැන් අපිට මඩුගල්ල මහත්තයා මටත් අර ප්‍රේක්ෂකයන්ටත් හිතෙන්න පුළුවන් මේ තරම් විශාල මහසෙන් දෙයියෝ හදපු වාපියක් අර ඈතින් තියෙද්දි මොකටද මේ පොඩි පොඩි වැව් හදන්නේ කියලා. මම ඉස්සලා කිව්ව වනජීවි රක්ෂිතක මූලික පරමාර්ථය. අපි රක්ෂිතයක් කිව්වහම අර මම විශේෂ කොට සලකන ප්‍රමුඛ ජීවි විශ්ව අපි කීපයක් අඳුර ගන්නවා එක රක්ෂිතයක. ඉතින් අලියට ගමනාන්තයට සහ වතුරට යන්න බාධාවක් නැහැ. නමුත් අලියාගේ පැත්තෙන් ගත්තොත් මේ පොකුණු හරි වැව් හරි එබ හරි ඒ සතාගේ අලියාගේ අවශ්‍යතාවයත් වතුර අවශ්‍යතාවයක් කරනවා. හැබැයි සමහර ගම්වදන අලීන්ට නවාතනක් වෙනවා. ගම්මදී මාලක්ව ගන්න අලි මිනිස් කැටුම හරි සත්ව මිනිස් කැටුම හරි මෙතන නවාතනක් වෙනවා වතුර හොයන්න යන එක. තවත් කාරණයක් තමයි මේක ජාතික වනෝද්‍යානයක්. සංචාරකයන්ගේ යම් අවශ්‍යතා සතෙක් නරඹ ගන්න හැකියාව තියෙනවා. එහෙනම් මේ පොකුණ හරි වැවහරි අවශ්‍යතාවය සහ මේ සුපෝෂණ කටයුතු වැදගත් වෙනවා මේ ජලය සපුරන්නේ. ඒ වගේම මම අර අලියා වෙනුවට තවත් සත්ව ජීවි විශේෂ අපි අඳුර ගන්නවා කිව්වා. එතෙන්දී මුවා ගෝනා අර උලාකන් අපේ ආහාර දාමේ මුල ඉන ජීවීන්ගේ අවශ්‍යතාවය සලකා බලන්න ඕනේ. අපේ දේශගුණ රටා බැලුවොත් මෙහි ඇවිල්ලා වියලි කලාපේ කාලෙකට මෙහි හැම ඇළදොලක්ම සමහර එබ සියලු දෙම හිඳී යනවා. අන්න ඒ කාලයකට තමයි මෙන්න මේවා අවශ්‍ය වෙන්නේ. මේක මේ අපි අලුතෙන් හදපු වැව. මේක වාශය පුරා වතුර තියෙනවා. අනිත් ඒවා පොකුණු. පොකුණු වලට අපිට බවුසර් මගින් ඒ කාලේට වතුර සපයනවා. එතකොට ඒ මුවාට යන්න බැරි දුර තුළ එයාගේ වසම් පරිසරය තුළ මේ ජල අවශ්‍යතාව සපුරන එක අපේ සුපෝෂණ කාර්යයේ එක් වැදගත් දෙයක්. එතන සිට ටික දුරකින් හමුවනවා වැව. මේ වන විට වැව පිරි ඇති නිසා වෙනදා මෙන් අලි දැකිය නොහැකි. එහෙත් අප කරා නොයන අපේ සද්දන්ත ශ්‍රීරපා ඒ රංචුවක් ඒ හීන සමයේත් අප ඉදිරියටම ආවා. ඈතින් දකිද්දී විශාල ශරීර දුටු අපට සිතුනේ සියලු දෙනාම පිරිමි සතුන් ලෙස. ඒ තරම් මේ අලි දැවැන්තයි. නායිකාව ඉතාම තේජස් වීගති ඇති මහත් ශරීරයකින් යුතු වුණා. මේ අලි අම්මාට පරම්පරා දෙකකට අයත් දරුවන් දෙදෙනෙකු දෙපස සිටියා. ඉතිරි අය ඈහැර යන්නට ඇති. එක් අයෙක් දල දරන කඩවසම් පුතෙක්. ඒ වැඩිමලාට පසු ලැබුණු මද්දුමයා තවම දල රහිතයි. ඒ නිසා අම්මා හිටියේ ගැම්මට. අනාගතයේ පුළුල් දලධාරියකු වන බවට සලකුණු පෙන්නුම් කළා මේ පැටවා. එක වරම දෙදෙනාම දෙපසින් කිරි උරා බීමට ඉදිරිපත් වීම මාතෘ ස්නේහය දරුවන්ගේ අවශ්‍යතාව ආදී හුඟක් දී කියා දෙනවා. එහෙත් අලින් මුහුණ දෙන කිරි බීම ගැන ප්‍රශ්න අතර දල දරන දරුවන් එහිදී දැඩි අපහසුවට ලක්වන බව අප වටහා ගත්තා. මේ අලි රහිත කාලය තුල අලින්ට ඇවැසි මූලික අවශ්‍යතා පූර්ණය කරන කණ්ඩායමක් අපට හම වුණා. කණ්ඩායම් ලෙස මේ අතු බිඳ රිකිලි එන ලෙස වැසි සමය අල්ලා සිදු කරන පවිත්‍රතාව හරහා සතියක් යද්දී මුව ගෝණ ආදී තෘණ භක්ෂකයින්ට විසල් අවස්ථාවක් සැදෙනවා. ලපටි දළුවලට රිසි සතුන්ට මේ වැදගත් කාලයක්. අලින්ට ඊළඟ පරිච්ඡේදය සඳහා පිටිසැකසෙනවා. ඒ සියල්ල සත්ව සුපෝෂණය නිසා නිර්මාණය වන කරුණු. දැන් මේ අතු රැහැලා පෑහැලා ගත්තට පස්සේ මේ මුංචි මොටයි වෙනවා. මේ උග කන්න හරි කිරි රහට ආසයි මෝ ශාක භක්ෂක සත්තු. තනකොළ වුණත් හොඳට මෙතන තියෙනවා. දැන් ඇයි අපි මෙහෙම පාර දෙපැත්තේ යම් කිසි නිශ්චිත කොටසක් අතු රැහැලා පිළිවෙලට කපල කරලා හදන්නේ? අර ඉස්සර අපි කතා කරා වන සතෙකුට හරි ජීවියෙකුට අවශ්‍ය ජීවත් වෙන්න අවශ්‍ය පාරිසරික අවශ්‍යතා මොනවද කියන එක. විශේෂයෙන් ජලය, ආහාර සහ ආවරණය. මෙතෙන්දී අපි මේ වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ වනජීවි කළමනාකරණ යටතේ, රක්ෂිත කළමනාකරණ යටතේ
සතුන්ගේ ඒ වාසස්ථානය අපි වැඩි දියුණු කරනවා. අපි සුපෝෂණ කටයුත්තේදී ආහාර බහුල කිරීම කරනවා. ඒ ආහාර බහුල කිරීමට අපි තෝරගන්නේ අපේ ශාක භක්ෂක සත්ව කොට්ටාසය, විශේෂයෙන් උලාකන සත්තු. ඒකට හේතුව තමයි මේ පරිසර පද්ධතියේ අපේ ආහාර දාමේ ආහාර ජාලී ආරම්භකයා මේ අපේ ශාක භක්ෂක සත්තු ටික. අපි වාර්ෂිකව අපේ තන පිටි අපිට ඇති කරන්න පුළුවන් භූමි ප්‍රමාණයක යටි කැලේ කපලා යම් ප්‍රමාණයක තුන භූමි ඇති කරන්න උත්සාහ කරනවා. මේක වාර්ෂික නඩත්තු කරනවා. ඒ වගේම අපි මීට අමතරව කියන්නේ මේකේ සත්තුන් දෙක පැත්තකින් ආහාර සපයන වගේම මේක ජාතික වනෝද්‍යානයක්. සංචාරකින් එක පැත්තකින් අවස්ථාව ලැබෙනවා සතෙක් දැකීමේ, නිරීක්ෂණය කිරීමේ හැකියාව වැඩි දියුණු කිරීම. යටි කැලේ කපනට අමතරව අපි තුන භූමි ඇති කිරීමේදී විශේෂයෙන් සලකා බලනවා ආක්‍රමණශීලී ශාක සම්බන්ධ. අපි ජාතික වනෝද්‍යාන ගත්තොත් හැම ජාතික වනෝද්‍යානයකම යම් යම් ප්‍රමාණවලින් ආක්‍රමණශීලී ශාක වර්ධනය වෙලා තියෙනවා අපේ තුන පිටිවල. විශේෂයෙන් මින්නේරියේ අපේ වැව් පිටිය ආශ්‍රිතව අගඩ, කයිල වගේ වර්ධනයක් දක්නට ලැබෙනවා. ඒක එක එක කාලවලට අපි ට්‍රැක්ටර් යන්ත්‍ර දාලා ස්ලෑෂර්ස් කියලා මේ තුන ව්‍යාප්ත වෙලා තියෙන ආක්‍රමණශීලී ශාක වර්ධනය යම් බාල කිරීමක් සිද්ධ කළා තුන භූමි ඇති කරන්න උත්සාහ කරා. අගඩ කයිල වැනි ආක්‍රමණික ශාක මානව ශ්‍රමය යොදා හෝ යන්ත්‍ර සූත්‍ර මගින් ඉවත් කරද්දී එක් පසෙකින් වැවේ පිරෙන දියෙන් ඊට යටවීම නිසා ස්වභාවිකවම තවත් ප්‍රමාණයක් විනාශ වී යනවා. තවත් මද දුරක් යන විට හමුවන කටු උණ ශාකයාය මින්නේරිය සතු ඇඟිලි සලකුණා. එහෙත් එහි යම් කොටසක් ඉවත් කර දැන් වෙනත් වීතික හා තෘතික ශාක පිරිබිමක් බවට පත්වී මේ කහඹිලියා යායක් මැද්දෙන් පැමිණීමට සිදුවීමම කැසිල්ලට අතවැනීමක්. ගස් කහඹිලියා හා වැල් කහඹිලියා ලෙස වර්ග දෙකක් පවතිනවා. මේ වැල් කහඹිලියා ඔසුවක් වාගේම සත්කාරක ශාකයක්. කටුණ ගස් යායට ඉතින් අභියෝගයක් වුණ එකම ගහ ගීරිය ගහ විතරයි මෙතන තියෙනේවායි. මේක ඉස්සෙල්ලා දැන් අවුරුදු දෙකකට හමාරකට ඉස්සෙල්ලා මේ මහා ලොකු රූස්ස කටු උණ යායක් ඒවා ඉවත් කළා නේද? ඊට පස්සේ වෙනස් ශාක ප්‍රජාවක් මෙතන අරක්ගෙන තියෙනවා. මේක මේ ඉස්සෙල්ලා තිබුණේ මේ තියෙන කටු උඳුරු පඳුරු. නමුත් මේ යාය දැන් කටු උණ අයින් කරපු ප්‍රදේශයක්. 2016 අපි ඉවත් කළේ මේක. දැන් අද වෙනකොට ශාක අර සංශ්‍රේණියේ මූලික අවස්ථාව කියන්නේ භූමියක් නිරාවරණය වුණාට පස්සේ දැන් අලුතෙන් වැවිගෙන ඉන්න ශාක ප්‍රජාවක් දකින්න දේශීය ශාක. එතන මම හිතන්නේ විශේෂයෙන් අපේ කහඹිලියා වැල් කහඹිලියා විශේෂ උපසාර විශේෂයෙන් දකින්න පුළුවන්. මේ වෙනකොට වැල් කහඹිලියා පාවිච්චි අපි ආහාරයට ගන්න සහ වාසස්ථානය කරගන්න සමල් විශේෂ ගණනාවක් ඉන්නවා. අද බලන්න පුළුවන් සමල් විශේෂ ගණනාවක්, පක්ෂි විශේෂ, බත්කූරු විශේෂ මේ උදේවරුට හොඳට බලා ගන්න පුළුවන්. හැබැයි අපි කටු උණ තිබ්බනම් මේ මොකක්වත් අපේ ප්‍රජාවේ දකින්නේ නැහැ. හැබැයි මේ සම්පූර්ණ කටු උණ අපි ඉවත් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම හිතන්නේ ඒ සාකච්ඡා යම් ප්‍රමාණයක් තියාගෙන ඒකේ වර්ධනය අධ්‍යයනය කරමින් පර්යේෂණාත්මකව අවශ්‍ය ප්‍රමාණයක් සුදුසු පරිදි වාසස්ථාන කළමනාකරණය සුදුසු පරිදි තමයි මේ ඉවත් කිරීම කරන්නේ. මේ පද්ධතිය අද වන විට සමනල උද්‍යානයක්. එහි වාසය කරන බිජුලා දලඹුවන් බිහි කරන සමනල තිඹිරි වාසීන්ට අභියෝග කරන උන් ආහාරයට ගන්නා විහඟ පන්තිද දැකිය හැකි. මීට පෙර මෙතරම් වනය නොවුණු කලක අප මෙතනින්ම අර ඈත පෙනෙන කන්දට පිවිසුණා ඔබට මතක ඇති. එය පසුකර තවත් ඉදිරියට යද්දී අපට හමු වූයේ ගිනි කළමනාකරණය පිළිබඳ සාක්ෂයක්. අලින්ට ආහාර ඉතිරිවනු පිණිස, අලුත් වනු පිණිස ගින්නකට පසු සිදුවන ක්‍රියාවලියද හරි වැදගත්. මේ දැන් මේ තන පිටි වගේ පෙනුනට මේ තීරේ මේවට කියන ඇත්ත නම ගිනිපටි. දැන් ඇත්තට වන භූමියකට මොකටද ගිනිපටි? වාසස්ථාන සුපෝෂණයේදී අපි යොදා ගන්න තවත් උපක්‍රමයක් තමයි ගිනි කළමනාකරණය. ඇතර මේ තියෙන දෙපැත්තට අපි මේ පේන්න තියෙන්නේ මේ අපි වාර්ෂිකව නඩත්තු කරන ගිනි පටියක්. මේකෙන් බලාපොරොත්තු වෙන්නේ දැන් මේක මහමාර්ගයක් අසල තියෙන ගිනි පටියක්.
සාමාන්‍ය මහමාර්ගයේ යන මිනිසුන් හරි මොනවාරි ගිනි ඇතුවීමේ සුළු සම්භාවිතාවය වැඩි. එතකොට අපි ඒක ව්‍යාප්ත වීම කැලයට ඇතුල් වීම වළක්වන්න මූලිකවම මුල් අදියරේම මේ ගිනි පටියක් මීටර් 10ක් 20ක් අතර ප්‍රමාණය පටියක් කපලා වාචික නලත්තු කරනවා මේ ගිනි ඇතු වෙන කාලෙට. ගිනි කළමනාකරණය කියන එක වාසස්ථාන සුපෝෂණයේදී ආකාර කිහිපයකට අපි පාවිච්චි කරනවා. විශේෂයෙන් අපි මේ මේ මෙතනින් එහා පැත්තේ තියෙන මෝරපු තනකොළ ඒක සාමාන්‍ය සතෙකුට ආහාර කරන්න ටිකක් අමාරුයි. ආහාර සඳහා භාවිත කරන්න අමාරුයි. එහෙනම් එතන අපි පාලිත තත්ත්වයන් යටතේ තෝරාගත් ප්‍රදේශයක පිළිසීම කරනවා. තවත් කාරණයක් තමයි මේ සමාහට මේ ගිනි පැතිරීම අපිට අනිවාර්යෙන් දන්නවා මේ පැත්ත ගිනි අවදානම ගිනි අවදිනීමේ අවදානමක් තියෙනවා කියලා. එතකොට අර අපි කොළරොඩු වැඩි සාමාන්‍යයෙන් පිළිසුම් සහිත ප්‍රදේශය අපි ඒ ගින්නට කලින් පාලිත තත්ත්වයන් යටතේ ගිනි තියෙනවා. මේකට අපි කියනවා කූල් බර්නින් නැත්නම් කන්ට්‍රෝල් බර්නින් කියන එක. කොහොම නමුත් මේක ගිනි කළමනාකරණ එක පැත්තකින් ගින්නෙන් වාසස්ථානය රැකෙනවාම හැබැයි මේක දැන් මේ වැහි සමය වැහි ආරම්භ වෙලා දැන් හොඳ තන පිටියක් මේ ගිනි පටිය සහ ඒ ගිනි අපි කළමනාකරණ ප්‍රදේශය. එහෙනම් මේක වාසස්ථාන සුපෝෂණයේදී අපේ හොඳ ක්‍රමවේද ක්‍රමෝපායක් මේ සතුන් රැක ගන්න එකටේ වාසස්ථාන ස්ථාවර කරන්න. මහ පොළව හුස්ම ගන්නා හඬ ඇසිය හැකි වේතනයට එය බාරගත්තෙකුට නොව එය හදවතින්ම සුරකින මිනිසෙකුට පමණයි. වෘත්තීය ඉක්මවා රාජකාරිය දේවකාරිය වූවෙකුටයි. පළල් සිතක් සහිතව විත් මේ ධාරාව විඳගන්න ජීවිතය පොහොසත් කරගන්න ඇගීමක් නිර්ලෝභීව සිදු කරන්න. අඩුපාඩු දැක තමන් හා තම සමීපතමයා අතින්වත් එවැනි දෑ පරිසරයට නොවන තැනට වග බලාගන්න සොබාදහම පෝෂණය කරන්න ස්තුති කරන්න ඉන් විශ්වයම ආදරණීයව ප්‍රමුදිත කිරීමක ප්‍රහර්ෂය ඔබට නුදුරේදීම ලැබිය හැකි. භව මණ්ඩලය දියුණු කළ කෙනෙකුට යමක් උසස් රසඥතාවකින් වින්දනය කළ හැකි. බුද්ධි මණ්ඩලය දියුණු කළ කෙනෙකුට යම් සිද්ධියක් ප්‍රශ්නයක් ඒ මොහොතේ හෝ ඊට යාබද කාලච්ඡේදය තුළ විස්තරණය කොට හඳුනා විසඳුම් දිය හැකි. එහෙත් ඥාන මණ්ඩලය ප්‍රඥා මණ්ඩලය දියුණු කළ කෙනෙකුට තවත් දශකයකින් දෙකකින් එහා වූ දෙයක් දෙස ඉතා ප්‍රබල ප්‍රසාරණීය ප්‍රසස්ත ප්‍රබුද්ධ වේශයකින් දාර්ශනිකව දැක ලියා කියා තැබිය හැකි. සෝබා දහමට එවැනි වඩාත් තද බල දැක්මකින් යොමු විය යුතු කාලච්ඡේදයක ජීවත් වන පෘථිවි වාසියා ඒ සඳහා සිය ජීවන ධාරිතාව දැඩිසේ යොමු කළ යුතු කාලය මේ. ලබන සතියේ ආයෙත් සෝබාධාරා සමගින් මෙවැනි හරිත දනව්වක ප්‍රභාස්වරය සමග හමු වෙමු.